හැලෝ, අද නම් ගොඩක් සීතල දවසක් නෙවෙයි. අද සෙල්සියස් අංශක 13ට තියෙන්නේ. හරිද? ඒ හින්දා පේනවනේ මං කොට කලිසමකුයි කොට ටී-ෂර්ට් එකකුයි ඇඳලා ඉන්නේ. සීතල කාලේ හින්දා ඔයාලට පේනවද මෙතන තියෙන ලීව්ස් ටික කහ පාට වෙලා. ඒ වගේම මෙන්න මේක හා බලන්න ළමයි නකුටු වෙලා. නකුටු වෙලා විතර නෙමෙයි, සීතල කාලේ හින්දා මගේ කොණ්ඩෙත් නකුටු වෙලා තියෙන්නේ. යනවා ළමයි කොණ්ඩෙට කොච්චර සප්ලිමන්ට් බිව්වත් වැඩක් නෑ. එනිවේ, මේ ගහ බලන්න, මේ ගහේ මේ කන ගෙඩි ජාතියක් හැදෙන්නේ. ඒක දැන් ඔක්කොම නකුටු වෙලා. මං සීතල කාලේට ආස නෑ ළමයි. මොකද සීතල කාලේ ගොඩාක් වෙලාවට මේ මට මානසික පීඩනය කියන දේ හොඳටම වැඩි. නත්තල් ගස් සීතල කාලේට මැරෙන්නේ නැති එකම ගස් පොකුණේ මැද කොහෙද? මොකද මානසික පීඩන වැඩි කියන්නේ ගහක කොළයක් නැහැ දකිද්දි එපා වෙනවා. ඊයේ නම් මට එපා වුණා ළමයි කම්පැනි ඍණ 10 ඍණ 4ට ගිහින් තිබුණේ. ආයේ ඇඳුම් තුනක් ඇඳන් එන කියන්නේ උඩට ඇඳුම් තුනයි යටට ඇඳුම් තුනයි ඒත් හරියන්නේ නෑ. පේනවනේ සීතල කාලේ මං ආස නැහැ. ඔයාලට පේනවද ඈත? අර ලොක් කරන්න බැහැ මං සෙල්ෆි කැමරාවෙන් වීඩියෝ කරන්නේ. ඉතින් ළමයි අද ව්ලොග් එක ඉවරයි. මම කලිනුත් ව්ලොග්ස් කරලා තියෙනවා. නමුත් එකක්වත් දාලා නැති ප්‍රශ්නයක් තියෙන්නේ. එහෙනම් මං අදට ගිහින් එන්නම්. බයි. අද නම් ලස්සන, අද ලස්සන අහසක් ඒත් තියෙනවනේ. බයි.